යමින් සිටි වාහනයක ටයරයක හුලන් ගියා කියලා කියන විදි. The bus had a puncture. My car had a puncture. My bike had a puncture. I had a puncture. ඉහත සඳහන් වාක්‍යවල අදහස් පහත සඳහන් වාක්‍යවලින්ද ප්‍රකාශ කරන්න පුළුවන්. The bus got a flat tire. My car got a flat tire. My bike got a flat tire. I got a flat tire. යමින් සිටි වාහනයේ ටයරයක් පිපුරුවා කියන විදි. The bus had a tyre blowout. Bus එකේ ටයරයක් පිපුරුවා. My car had a tyre blowout. මගේ කාර් එකේ ටයරයක් පිපුරුවා. My motorbike had a tyre blowout. මගේ මෝටර් සයිකලයේ ටයරයක් පිපුරුවා. I had a tyre blowout. I got a tyre blowout. මම පදවමින් සිටි වාහනයේ ටයරයක් පිපුරුවා. A tyre blew out. ටයරයක් පිපුරුණා..